මේනකොට ජනාධිපති අපේක්ෂක ඇඳුම් දානවා ඇඳුම් අඳිනවා ජනාධිපති වර්ණයට සූදානම් කියලා කියනවා සමහරු ඒ අපේක්ෂක සුදුසු නැහැ කියලා කියනවා දැන් ලොකු තරගයක් පොරයක් ඇතිවීමෙන් පවතිනවා දැන් මේ කතාවට සමගාමීව පොහොට්ටුවේ මහින්ද රාජපක්ෂ මහත්තයා ප්‍රමුඛ කණ්ඩායමත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ප්‍රමුඛ කණ්ඩායම අතරත් බොහොම සිවුම් බෙදුම් රේඛාවක් ඇතිවෙමින් නිර්මාණය වෙමින් පොඩි පැල්මක් විවරයක් ඇතිවෙමින් නිර්මාණය වෙමින් ගැටුමක් ඇති වෙන බව අපිට පේනවා. දැන් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා පෞද්ගලිකව ලොකු ලනුවක් කෑවා. මහින්ද රාජපක්ෂ මහත්තයාගා ආපහු සම්බන්ධ වෙලා අපිත් එක්ක හිටපු මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ මහත්තයාට ආපහු සම්බන්ධ වෙලා නොවැම්බර් 26 වෙනිදා බොහොම හිතුවක්කාර විදිහට එතුමාට අගමැතිකමකින් පූජාවක් කළා. එතුමාට අගමැති පූජාවක් කළා. හැබැයි සාමාන්‍යයෙන් නියක් කඩන්නේ අතලක ගන්න නෙමෙයි. මෛත්‍රීපාල සිරිසේන මහත්තයාත් මහින්ද රාජපක්ෂ මහත්තයාට අගමැති පූජාව කරනකොට මෛත්‍රීපාල සිරිසේන මැතිතුමත් යමක් බලාපොරොත්තු වෙනවා. මහින්ද රාජපක්ෂ මහත්තයාට නිය දීලා මේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා අතලෙව ගන්න නෙමෙයි සූදානම් වුණේ. එතුමාගේ විශාල බලාපොරොත්තුවක් හිතේ තිබුණා. ඒකාබද්ධ විපක්ෂය ප්‍රමුඛ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ කණ්ඩායමක සම්මානගත වීමෙන් 2020 ජනාධිපතිවරණ අපේක්ෂකයාට මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා දමයි කියලා. හැබැයි විශේෂයෙන් කියන්න තියෙන දැන් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ සිහිනය බොඳ වෙමින් පවතිනවා. දැන් මේ වෙනකොට මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කණ්ඩායම ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජනාධිපති අපේක්ෂකයා හැටියට දැන් නිල වශයෙන් නම් කරලා තියෙනවා. එතකොට දැන් මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ පාර්ශ්වයේ දැන් දයාසිරි ජයසේකර මහරේකම් කුමාරගේ කණ්ඩායම් වලින් එහෙම ඇහෙන වැඩිමුර සද්ද ඒතරම් ගුණ නැහැ. දැන් දයාසිරි ජයසේකර මහරේකම් කුමාරලා එහෙම බොහොම තදට දැන් පොහොට්ටු කණ්ඩායමට පොහොට්ටුවට මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කණ්ඩායමට මේ දවස්වල බොහොම තදින් පහර යන්න කරනවා. දැන් මොකක්ද මේ නිර්මාණය පවතින්නේ? දැන් මේක තමයි මම මේ කියන්නේ. දැන් පැලොම් රේඛාවක් මේ ජනාධිපතිගේ අපේක්ෂකත්වයේ හරහා දැන් නිර්මාණය වෙමින් පවතිනවා. එතකොට කොළොම්බෝවේ දිස්ත්‍රික් මන්ත්‍රී රොෂාන් රණසිංහ පොහොට්ටුව නියෝජනය කරන රොෂාන් රණසිංහ මන්ත්‍රීතුමා කියනවා මේ පිළිබඳ අපි අහගෙන මෛත්‍රීපාල සිරිසේන මහත්තයා රොෂාන් රණසිංහ මහත්තයාගේ ගෙදර ඉන්න බල්ලා තරම්වත් විශ්වාස කරන්නේ නැහැ. පුදුම අපහාසයක්. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා රොෂාන් රණසිංහ මන්ත්‍රීතුමාගේ ගෙදර ඉන්න බල්ලා තරම්වත් එතුමාට විශ්වාස කරනවා. හැබැයි ඒ විශ්වාස නැති ඒ බල්ලෝ කියලා හඳුන්වන අයගේ කරපිටේ නැගලා තමයි නොවැම්බර් 26 අපූර්වට ආණ්ඩුවක් නිර්මාණය කරගත්තේ. එතකොට ගෙදර ඉන්න බල්ලා තරම්වත් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා රොෂාන් රණසිංහට විශ්වාස නැත්තම් කොහොමද නොවැම්බර් 26 වෙනිදා ඒ විශ්වාස නැති සතෙකුගේ පිහිටෙන් ආපහු ආණ්ඩුවක් නිර්මාණය කරගන්නද? ඉතින් මම මේ කියන්නේ දැන් එක එක පාර්ශ්වයෙන් මේ දෙපාර්ශ්වයෙන්ම මේ මතුවෙමින් එන්නේ ඉදිරි ජනාධිපති අපේක්ෂකයා නම් කිරීම පිළිබඳ වේදනාව අනෝනාව ඒ පිළිබඳව තියෙන ප්‍රීතිඝෝෂ ඒව තමයි දැන් මේ මතුවෙමින් එන්නේ. හැබැයි අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපේ ජනාධිපති අපේක්ෂකයා කවුද කියන එක අපි තාම ඉදිරිපත් කළා නැහැ. අපිට ජනාධිපතිවරණය සඳහා තරගවඳින්න අපිට ඕන තරම් කණ්ඩායම් ඉන්නවා. අපි පක්ෂයක් හැටියට අපේ ජනාධිපති අපේක්ෂකයා තෝරන්නේ මේ පවුලක ගෙදරක ඇතුළේ ඉඳලා නෙමෙයි. දැන් මහින්ද මහත්තයාගේ කණ්ඩායම කොහොට්ටුවේ කණ්ඩායම ජනාධිපති අපේක්ෂකයා නම් කරන්නේ පවුලේ සාකච්ඡාවක. පවුලේ ගන්න තීන්දුව తీරණයකින් තමයි ඒ ජනාධිපති අපේක්ෂකයා තීරණය වෙන්නේ. හැබැයි එක්සත් ජාතික පක්ෂයේ වගේ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක අපි පවුලකින් නෙමෙයි අපේ ජනාධිපති අපේක්ෂකයා තෝරන්නේ. අපි තෝරන්නේ අපේ විධායක කමිටු කෘත්‍යාධිකාරී මණ්ඩල දේශපාලන මණ්ඩල සියලුම අයගේ එකඟතාවයකින් අපි අපේ ජනාධිපති අපේක්ෂකයා කවුද කියන එක අපි ඉදිරියට හෙළිදරව් කරනවා. ඒ ඒ බනිස්වරට ඒ ඒ කෙසෙල් දිය යුතු නිසා තමුන් නාසනගේ බනිස් අපිට පෙන්වන්න අපි ඒවට අවශ්‍ය වෙන කෙසෙල් ටික
අපි ඊට පස්සේ පෙන්වන්නම් කියන එක තමයි අපි මේ කියන්නේ. හැබැයි පූර්ණ ප්‍රජාතන්ත්‍රවාදයකින් යුක්තව රටට ගැලපෙන අපේ අපේක්ෂකයන් කවුද කියන අපි විශේෂයෙන් මේ අවස්ථාවේදී අපි කියන්නේ. ඒකට එකම දැන් අපි මේ ජීවිතේ දැක්කා දඬුවම් කර වංචාවේ චුදිතයෙන් හැදින තවත් පස් දෙනෙක් අත්අඩංගුවට ගත්තා. අර්ජුන් නැනෝසිස් මහත්තයාගේ පියා එකම මහබැංකුවේ හිටපු නියෝජ්‍ය අධිපතිවරයෙක් සහ පර්පචුවල් ට්‍රෙසරිස් සමාගමේ අධ්‍යක්ෂ මණ්ඩලයේ තුන් දෙනෙක් දැන් අත්අඩංගුවට ගත්තා. හොඳයි අපි මේක බලන්නේ නෝ. දැන් අපි මේ වෙනකොට අධිකරණය ස්වාධීන කරලා තියෙනවා. අපි මේ වෙනකොට පොලිසිය ස්වාධීන කරලා තියෙනවා. ඒක අපේ අතින් අපි ජනාධිපතිතුමා වෙත දැන් පොලිසියේ බලතල ජනාධිපතිතුමා තමයි දරන්නේ. පොලිසිය මෙහෙවන්න ජනාධිපතිතුමා එතුමාගේ යටතේ තමයි පොලිසිය තියෙන්නේ. ඉතින් අපි බලාගෙන ඉන්නේ මේ බැලුම් කර වංචාවත් හැමදාම චෝදනා එල්ල කරමින් මේක මේ ආප්පයක් රොටියක් වගේ වඩවලවලට වැඩිය අපිත් බලාපොරොත්තු වෙලා ඉන්නේ කරුණාකර මේක ඉතාම ඉක්මනින් පරීක්ෂණ පවත්වන ඉවර කරන්න. හැබැයි අපිට පේන්නේ නැහැ මේක ඉවර කරන බවක් අපිට පේන්නේ. මේක හරියට අර ඉන්දියානු ටෙලි නාට්‍යයක් වගේ මෙගා ටෙලි නාට්‍යයක් වගේ කොටස් 500කින් 1000කින් කොටස් 1500කින් දෙවෙනි කොටස තුන්වෙනි කොටස යන නාට්‍යයක් හැටියට තමයි දැන් මේක මේ විසඳන්න හදන්නේ. දැන් මේ නාට්‍ය පළවෙනි කොටස අර්ජුන් ඇලෝසියස් මහත්තයයි ඒ සමාගමේ තව හාදයකුයි අත්අඩංගුවට අරගෙන දැන් පළවෙනි පරිච්ඡේදය ඉවර වුණා. දැන් ඔවුන් නිදහස් කරනවා. දැන් ඒ පළවෙනි පරිච්ඡේදය අර පහුගිය පළාත් පාලන මැතිවරණ සමයේම ඒ පළවෙනි පරිච්ඡේදය පෙන්නලා බොහොම ලොකු රට පුරා ලොකු ආන්දෝලනයක් ඇති කළා. දැන් ඒ පරිච්ඡේදය ඉවරයි. තවදුරටත් ඔවුන් රඳවා තබා ගන්න බෑ. ඔවුන් නිදහස් කරනවා. ආපහු දැන් ආයේ ආපහු දැන් පළාත් සභා මැතිවරණ ගැන කතා වෙනවා. ජනාධිපති මැතිවරණ ගැන කතා වෙනවා. ඔන්න දැන් දෙවෙනි පරිච්ඡේදය සඳහා නළුවන් බඳවා ගත්තා. දැන් මේ නළුවන් බඳවා ගත්ත දෙවෙනි පරිච්ඡේදය සඳහා අර්ජුන් නැනෝසියස්ගේ තාපියා මහා බැංකුවේ නියෝජ්‍ය අධිපති ඇතුළු අනිත් කණ්ඩායම දැන් දෙවෙනි පරිච්ඡේදයේ රඟපාන්න ඉන්න මේ පස් දෙනා. දැන් හෙට අනිද්දා තමුන්නාසලට පෙනේ දැන් මේ දෙවෙනි පරිච්ඡේදයේ කට උත්තර ගන්නවා, සාක්ෂි ගන්නවා, ආයෙත් බන්ධනාගාරගත කරනවා, ආයෙ එළියට එනවා. ඈ මේ රඟ දැක්වෙන්නේ බැලුම් කර වංචාව පිළිබඳ සුළමුළු හෙවීමේ නාටකයේ දෙවෙනි පරිච්ඡේදය තමයි මේ තිරගත වෙමින් පවතින්නේ. මේක ඉවර වෙන්නේ නැහැ. මේ මැතිවරණය වෙනකොට මේක තවදුරටත් මේක මේ නළුවන් රඟපෑම වැඩි කරනවා. දැන් මේකේ ප්‍රධාන සැකකරු දැන් අර්ජුන් මහේන්ද්‍ර මහත්තයා. එයා තමයි මේකේ අවසානයේ තේන අවසාන නළුවා. එයා ඒ අර ටීටර් නාට්‍යයක රජුරෝ ආපහු ඇවිල්ලා ඒ කඩු ගාලා දාලා මේවා කරලා වීරයා ඇවිල්ලා මේවා කරනවා වගේ දැන් මේ නාටකේ තුන්වෙනි පරිච්ඡේදයේ අවසාන පරිච්ඡේදයේ තමයි අර්ජුන් මහේන්ද්‍ර. එනිසා අපි කියන්නේ අද නීතිය ස්වාධීනයි, අධිකරණය ස්වාධීනයි, පොලිසිය ස්වාධීනයි. මේවා දැන් අපේ යටතේ නෙමෙයි තියෙන්නේ. කරුණාකරලා මේවා මේ නාටක වශයෙන් කතා මාලා හැටියට පරිච්ඡේද හැටියට රඟ දක්වන්නේ නැතුව මේ විටින් විට අලුත් නළුවෝ කණ්ඩායම් මේ නාටකය සඳහා බඳවා ගන්න නැතුව මේකේ ප්‍රධාන නළුවෝ මේ සියලු දෙනා කඩිනමින් අරගෙන මේ නාටකය ඉවර කරලා දානවා. මේක දිගින් දිගට අදින්න එපා කියන කතාව මම විශේෂයෙන් මේ අවස්ථාවේදී කියනවා. ඉතින් ඒකම දාර කතාවක් තියෙනවා. බල්ලෙක් මැක්කෙකුට ගමනක් යන බල්ලෙක් ඉන්නවා. දැන් මේ කොහොට්ටුවේ කණ්ඩායම් එක එක අවස්ථාවලට බල්ලෝ ගේනවා. එක එක අවස්ථාවලට බල්ලෝ ගේනවා. දැන් මේ පෙරේද ආපහු ගෙන බල්ලෙක් තමයි මානව හිමිකම් කොමිසම් වාර්තාව. ආපහු ටිකක් ගිහිල්ලා තිබුණා, යට ගිහිල්ලා තිබුණා. දැන් ආපහු මානව හිමිකම් කොමිසම් වාර්තාව දැන් ආපහු ගිනල්ලා. දැන් මේකෙන් ආයේ ආපහු අපේ ජනතාවගේ සිංහලකම, බෞද්ධකම, භූමි පුත්‍රකම, අපේකම, තමන්ගේකම මේ සේරම ආයේ ආපහු කුචු කවලා අවුස්සන දැන් මිනිස්සුන්ගේ හිත් ලේ රත් කරන තමයි මේ දැන් ආයේ ආපහු මේකෙන් හදන්නේ. හයිබ්‍රිඩ් උසාවි අධිකරණයක් ගේනවා කිව්වා. විදේශීය විනිශ්චකාරයෝ අපේ නඩුව අහන්න මෙහාට දෙනවා කියලා කිව්වා. හැබැයි අපේ තිලක් මාර්ග නැමැතිවර ප්‍රසිද්ධියම විදේශ විනිසුරුවන් අපිට අවශ්‍ය වන්නේ නැත. එය සිදුවෙනවා නම් එය උපරිම වශයෙන් අවම වශයෙන් ජනමත විචාරණය දක්වා යන ක්‍රමයකින් ලබා ගන්න අනුමැතියකින් තමයි අපි එකඟ වෙන්නේ විදේශීය විනිසුරුවන් ගේන්නේ කියලා. ඒ වගේ අපි මේ මානව හිමිකම් කොමිසම් වාර්තාවට විරුද්ධව
අපි අපේ අදහස් දක්වලා තියෙනවා අපේ අපේ ප්‍රතිපත්ති අපි ඉදිරිපත් කරලා තියෙනවා. හැබැයි මේක දැන් මේ මානව හිමිකම් කොමසාරිස්වරියගේ වාර්තාවට අයිති වෙන්නේ මේ පහුගිය යුද්ධ කාලේ සිද්ධ සිද්ධීන් විතරක් නෙමෙයි. අපේ රටේ මානව අයිතිවාසිකම් විනාශ වෙනවා කියලා කියන එක පිළිබඳව සටහන් වෙන්නේ යුද්ධය හෝ රණවිරුවන් දඩයම් කිරීම කියන කාරණා තුළින් විතරක් නෙමෙයි. දැන් ලසන්ත වික්‍රමතුංග මහත්තයාගේ ඝාතනය පිළිබඳ ප්‍රශ්න අපේ රටේ මානව අයිතිවාසිකම් උල්ලංඝනය කිරීම වෙනුවෙන් සාකච්ඡා වෙනවා. එතකොට ප්‍රදීප් පෙත්නරිගොඩ මහත්තයාගේ අතුරුදහන් වීම පිළිබඳව මේවා සාකච්ඡා වෙනවා. රවි රාජ්ලගේ ඝාතන පිළිබඳව මේ වගේ සැලකීමකට ගන්නවා. එතකොට අතුරුදහන් කිරීම, මංගොල්ල කෑම, පැහැර ගැනීම, මිනිමරීම මේ අපේ රටේ අර සංචාරක හෝටල් වලට පැනලා අර සංචාරකින් මරා දමී ප්‍රාදේශීය නාලකින්ගේ පාලකින්ගේ තිබිච්ච ම්ලේච්ඡ ක්‍රියාවන් මේ සියල්ල සාකච්ඡාවට ගනිමින් තමයි අපේ රට මානව අයිතිවාසිකම් උල්ලංඝනය කරන රටක් බවට පත්වලා තිබුණේ. ඉතින් මේවා විදුලි පිටු පෙන්වුව මේවා සේරම කරමින් ජනතාවගේ ලේ රත් කරමින් තමයි අපේ රටේ රාජ්‍ය ප්‍රතිපත්ති ආරම්භයේ. හැබැයි අපි 2015 අපේ රජයේ ආවට පස්සේ අපි ආයේ ආපහු කැත වෙලා අපවිත්‍ර වෙලා තිබිච්ච ශ්‍රී ලංකාව කියන චිත්‍රයට, ශ්‍රී ලංකාව කියන සිද්ධියකට අපි ආපහු සුදුහුණු ගෑවා. ඒවා ආයේ ආපහු මේ මකරුදල් කඩලා අපි ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් තරකට අපි ගෙනාවා. ඉතින් ඒ නිසා මම කියන්නේ දැන් මානව හිමිකම් කොමිසම් වාර්තාව කියන එකත් දැන් මේගොල්ලෝ මේ අරගෙන තියෙන අලුත්ම ප්‍රවාහයක් තමයි දැන් මේ ගමන යන්නේ. හැබැයි මෙවරත් අපි පවත්වාගෙන ගිය ඒ ජාත්‍යන්තර සම්බන්ධතා සහ ඒ අපේ තිබිච්ච ප්‍රතිපත්ති නිසා අපි 2015 කරන්න ඕනේ කියලා අපි පොරොන්දු වෙච්ච දේවල් ඉටු කිරීම සඳහා තවත් අවුරුදු දෙකක් කාලයක් අපිට ලැබුණා. ඒ අපි ලෝකයක් එක්ක ගනුදෙනු කරපු ඒ ක්‍රමවේදයක් එක තමයි අපිට මේ අවස්ථාව ලැබුණේ. ඒ නිසා අපි විශේෂයෙන් මේ මානව හිමිකම් කොමසාරිස්ගේ වාර්තාව පිළිබඳව අපි බය වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන දේවල් වලට අපි ශ්‍රී ලාංකිකයෝ හැටියට අපි හිස නමන්නෙත් නැහැ, දන නමන්නෙත් නැහැ, අපේ රට පාවල දෙන්නෙත් නැහැ. අර මේ කෑලි අරගෙන ජනතාවගේ ලේ රත් කරන්න ඒ හරහා තමන්ගේ දේශපාලනික බියම ගහගන්න හදන ඒ බාල උපරැට්ටි ගැන අපි රටට මේ අවස්ථාවේදී අපි ඉදිරියට දරව කරමු. ඒකම තමයි දැන් ඒ අලුත්ම බල්ලා තමයි දැන් මේ ඊයේ පෙරේද ඇලියට ආපු අර මැක්කන්න ගමනක් යන අවශ්‍ය වෙන අලුත්ම බල්ලා තමයි විල්පත්තු. අලුත්ම බල්ලා තමයි විල්පත්තු. මේගොල්ලෝ එක එක අස්සෝ පිටේ කලින් කරට යනවා. කාන්තක අස්සෝ පිටේ යනවා. එක එක අස්සෝ පිටේ තමයි යන්නේ තමන්ගේ ගමන. දැන් මේගොල්ලෝ එක කාලෙක විදුලි පුටුව ගත්තා. සයිතම් කියන බල්ලාව ගත්තා. අපිට වැඩ ගන්න. එතකොට ආගම් විනාශ කරනවා මෙන්න බෞද්ධ ආගමට හානි කරනවා මේ එක එක පාවිච්චි කරපු ප්‍රවාහවල. ඊගාවට දේපොළ විකුණනවා. ඊළඟට බැංකු මංකොල්ල කරනවා. මේ සියලු මේ අලුත් සත්තු අතරින් අලුත්ම බල්ලා තමයි දැන් මේ ඉන්න තියෙන විල්පත්තු. මේකත් හරියට සයිටම් වගේ දෙයක්. දැන් ද සයිටම් ආයතනයත් හැදුවේ වැඩුවේ උත්පන්න දුන්නේ ණය දුන්නේ ස්ථාපිත කළේ සිසුන් බඳවගත්තේ ශිෂ්‍යයෙක් ශිෂ්‍යත්ව ලබා දුන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයා ප්‍රමුඛ ওই පොහොට්ටුවේ ගන්න අය. හැබැයි 2015 අපේ ආණ්ඩුව ආවට පස්සේ තමයි කඩු කිනිසි අරගෙන පොළු මුගුරු අරගෙන මේක මේ අපි ජාතක කරපු දෙයක් වගේ අපිව මරාගෙන කන්න හැදුවේ. මේ අනුන් ජාතක කරපු ඒවාට අපිට උත්පන්න සාත්‍යකේ අපේ යගේ අලවන්න හදනවා. ඉතින් ඒ වගේම තමයි දැන් මේ විල්පත්තු හරහා ලොකු ගේමක් ගහන්න හැදුවේ. විල්පත්තුව බේරා ගැනීම සඳහා මේ නගරයට එක්කහ වෙන්න උදේ 9ට විල්පත්තුව බේරා ගැනීම සඳහා සවස 5ට ඔරලෝසු ගන්නවා යට වෙන්න මුළු රට පුරා නගරේ නගර ගම් නියම් ගම්වල විල්පත්තුව බේරා ගැනීම කියන ලස්සන සටන් පාඨය අරගෙන සෙනගේ ක්‍රස් කරමින් සෙනග කුපිත කරමින් සිංහල බෞද්ධ ජනතාව අතර අපිව අවමානයට ලක් කරමින් සෙනග දෙන්න ගන්න හැදුවා. හැබැයි දැන් එළි වෙලා තියෙනවා කවුද මේවා කළේ කොහොමද මේවා වුණේ කියන එක දැන් මේවා එළි වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මම විශේෂයෙන් කියන්නේ සයිකම් ආයතනයේදී අපි ගුටි කෑව බඩ කෑව විල්පත්තුව කියන විල්පත්තුවේ ඒ වන විනාශය කියන කාරණා ගැනත් දැන් අපිට බැට දෙන්න හැදුවා. ජනතාව අතර කුපිත කිරීම ඇති කරන්න හැදුවා.
ඔය වගේම තමයි පළාත් පාලන ඡන්දදී මහේන්ද්‍ර රාජපක්ෂ මහත්තයා ආගමැති වීම සඳහා ගමේ පොහොට්ටුවේ ඉල්ලන පොල්ෙල්ලාට ඡන්දය දෙන්නේ. එහෙම කිව්වේ. ගමේ ඡන්දය ඉල්ලන පොල්ෙල්ලාට ඡන්දය දෙන්න මහේන්ද්‍ර රාජපක්ෂ මහත්තයා ආගමැති වීම සඳහා. දැන් මේ විල්පත්තුව වේරා ගැනීම සඳහා අහවල් නගරයේ උරුළු හිමරෝයන්ට අහවල් වෙලාවට එන්නේ. මේ දේශපාලන රැස්වීම. පන්සල් වලට ගිහිල්ලා ආගම වේරා ගැනීම සඳහා පන්සල් රැස් වෙනවා. සාමාන්‍ය මිනිස්සු අපේ රටේ මහ පොළොව විකුණනවා කියපුවාම රාජ්‍ය දීපල විකුණනවා කියපුවාම ආගම විනාශ කරනවා කියලා කියපුවාම එසුමේ ලේ ඇවිස්සිනවා. ඒ වගේම තමයි වන විනාශය කරනවා කියපුවාම ගස්වල් කපනවා කියපුවාම පරිසරය විනාශ කරනවා කියපුවාම සිංහලයන් කරුවට කමක් නැහැ. මුස්ලිම් මිනිස්සු එහෙම කරනවා කියපුවාම තවත් යාකලේ වැඩි වෙනසක් වෙනවා. ඉතින් මේ අලුත්ම පාවිච්චි කරපු රොකට් එක තමයි මේ තමයි දේශපාලන ගමන යන්න විල්පත්තුව කියන කාරණය. දැන් ඒකට උත්තර ඇවිල්ලා තියෙනවා. දැන් විජයවර්ධනපති තුමාගේ මූලිකත්වයෙන් විලත්ති කුලම් රක්ෂිත වනාන්තරයේ අවභාවිතය සම්බන්ධයෙන් සිදු කරන ලද විශේෂ විගණන වාර්තාව දැන් ලැබිලා තියෙනවා. විල්ලත්ති කුලම් රක්ෂිත වනාන්තරයේ අවභාවිතය සම්බන්ධයෙන් සිදු කරන ලද විශේෂ විගණන වාර්තාව. මේක නිකුත් කරලා තියෙන්නේ විගණකාධිපතිතුමාටයි මේක නිකුත් කරලා තියෙන්නේ. මේක ඇමුණුම් අපිට මේ වෙනකොට හම්බෙලා ගාමිණී එක්.එම්. ගාමිණී උදේසිංහ විගණකාධිපතිතුමා තමයි මේක නිකුත් කරලා තියෙන්නේ. එතකොට මේකෙන් මොනවද මේ කියන්නේ? මේක දල වශයෙන් අධ්‍යයනය කරනකොට අපිට පේනවා උක්ත වාර්තාව නිකුත් කිරීමේ පසුබිම සහ පසු වාර්තාවේ ස්වභාවය වන සංරක්ෂක ජනරාල් රණයා වෙත රක්ෂිත වනාන්තරයක් වශයෙන් පවරා තිබූ භූමි භාගයක කොටසක් හෙලි කර නිවාස ඉදිකිරීම සම්බන්ධයෙන් මහජනතාව අතර ඇති වූ විවිධ මතවාදයන් හා ඒ පිළිබඳව පාර්ලිමේන්තුවේ විවාදවලදී හෙළි වූ කරුණු ගැඹුරින් පරීක්ෂා කර බැලීම හා ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154 වරහන් 6 ව්‍යවස්ථාව ප්‍රකාර පාර්ලිමේන්තුවට වාර්තා කරමු. දැන් මේ වාර්තාව තමයි මම අද තියෙන්නේ. මේකේ 2.2.1.6 අටතේ තියෙනවා ඉදම් හා ඉදම් සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම්ගේ 2008 ජූනි 13 දිනැති CB ඇලයිරක් 1 ඇලයිරක් 34.1 2008 දරන රජයේ සතු ඉදම් අනවසරයෙන් අල්ලා ගැනීම පාලනය කිරීම හා කල්මනාකරණය විධිමත් කිරීම යන කැපලේකට. එතකොට මේ 2008 මේ ප්‍රශ්නේ සාකච්ඡා වෙනවා. ඊළඟට ඉදම් කොමසාරිස් ජනරාල්ගේ 2008 අගෝස්තු 20 දින 2008 4 දින ඇති රජයේ සතු ඉදම් අනවසරයෙන් අල්ලා ගැනීම පාලනය කිරීම හා කල්මනාකරණය විධිමත් කිරීම යන කැපලේකට. ඊළඟට 2.1.8 සඳහන් වෙනවා 2012 මාර්තු 6 දින ඇති අංක 3 ඇලයිරක් සං ඇලයිරක් 4 ඇලයිරක් 1 මොලතිව් දරණ ප්‍රාදේශීය ලේකම් මුහුදුබඩ පත්තුව ඇමතු ඉදම් කොමසාරිස් ජනරාල්ගේ ඉදම් නොමැති මුස්ලිම් පවුල් 1455 පදිංචි කරවීම සඳහා රජයේ කැලෑ ඉදම් නිදහස් කර ගැනීම මුහුදුබඩ පත්තුව මුලතිව් නැමති ලිපි. නම් 2012 ඉදම් නොමැති මුස්ලිම් පවුල් 1455 පදිංචි කිරීම පිළිබඳ ධර්මයේ සාකච්ඡාව. එයාගේ දිගින් දිගටම කාරණා රාශියක්. ඉදාම 2012 2013 ජනවාරි මාසයේ අංක 2013 ඇලයිරක් 1 දරණ ඉදම් කොමසාරිස් ජනරාල්ගේ උතුරු හා නැගෙනහිර පළාත්වල පශ්චාත් යුද ගැටුම් සමයේ රජයේ ඉදම් වලට අදාළ ගැටුම් විසඳීමේ කඩිනම් වැඩසටහන මේන් වැඩසටහනක් ක්‍රියාත්මක වෙනවා සහ චක්‍රලේඛනයක් ඉදිරිපත් වෙනවා. මම මේ අවුරුද්දෙන් අවුරුද්ද මම මේ ඒ ඇතුලෙත් තැන් තැන් මම මේ ක්‍රියාවලින් ගැන කියන්නේ නැන්නේ. ඒතොර මේ 2008 2009 10 11 12 මේ කාරණා පිළිබඳව සිද්ධ වෙන ලිඛිත දේවල් ආපහු ජනාධිපතිතුමා විසින් උතුරු පළාත් සංවර්ධනය කිරීම සඳහා කාර්යසාධන බලකායක් 2009 මැයි 7 දින ස්ථාපිත කර තිබුණි. එම බලකායේ ප්‍රධාන අරමුණු අතර අවතන් වූ පුද්ගලයන් නැවත පදිංචි කිරීම සහ ඔවුන් පුනරුත්ථාපනය උතුරු පළාතේ සංවර්ධනය හා යටිතල පහසුකම් සංවර්ධනය කිරීම අරමුණ වේ.
මේ දැන් ජනාධිපති වෙනකොට හිටියේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා තමයි දැන් ඒක පත් කරන්නේ. ඊළඟට මේකේ හතර දින වගන්ති වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව හෝ වනජීවි දෙපාර්තමේන්තුව හෝ පාලනය නොකරන කැලෑ රජයේ අවශේෂ කැලෑ වශයෙන් ප්‍රාදේශීය ලේකම්වරුන් යටතේ පාලනය වේ. මේ රක්ෂිත අයිති රක්ෂිතයට අයිති නොවන කැලෑ රජයේ අවශේෂ කැලෑ හැටියට ප්‍රාදේශීය ලේකම්වරුන් යටතේ පාලනය වේ. මෙම අවශේෂ කැලෑ වෙනත් පරිහරණ කටයුත්තක් සඳහා යොදා ගැනීමට අවශ්‍ය වන්නේ නම් අන්තර් අමාත්‍ය කමිටුවකට යොමු කර යෝජනාව අනුමත වන්නේ නම් පරිසර පනත යටතේ පරිසර අගයීමකට ලක්කර සුදුසු කොන්දේසි අනුව ඉඩම් ලබා දීම සඳහා ඉඩම් කොමසාරිස් වෙත නිදහස් කරනු ලැබේ. පරිසර අමාත්‍යාංශය ගැන සටහන් වෙනවා. පරිසර ඇමතිවරයාත් අපි නෙමෙයි. පරිසර අමාත්‍යාංශයේ තියෙන්නේ වර්තමාන ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මෛත්‍රීමා සතුව. ආපහු 2013 අප්‍රේල් 30 දින පරිසර හා පුනර්ජනනීය බලශක්ති අමාත්‍යාංශයේ ලේකම්ගේ ප්‍රධානත්වයෙන් අන්තර් අමාත්‍යාංශ කමිටු රැස්වීමක් පවත්වා තිබූ අතර එහිදී ඉඩම් කොමසාරිස් ජෙනරාල් වෙත මන්නාරම් දිස්ත්‍රික්කයේ ඉඩම් අක්කර 1080ක් නිදහස් කිරීමට අනුමැතිය ලබා දී තිබුණි. 4/5 වගන්ති මම තනින් තනින් කියවගෙන යන්නේ. මේ මම විශේෂම දෙයක් කියන්න අපතුලා. 3/1 2012 වර්ෂයේ සිට රක්ෂිත වනාන්තරයේ හෙලිපෙහෙලි කිරීම කර පදිංචි කිරීම සිදු කර තිබූ අතර එයට වසර 5කට පසු එනම් 2017 වර්ෂයේදී මෙම විගණන කටයුතු සිදු කිරීම සිදු විය. දැන් මේක ගැන අපි නොසලකා හැරලා නෑ. 2017 වර්ෂයේදී මෙම විගණන කටයුතු සිදු කළා අපි. මේක යම් අක්‍රමිකතාවයක් මේක ප්‍රශ්නයක් දැන් මේ 2019. මේ 2019 වර්ෂයේ දැන් මේක මේ සමාජයේ අවදි වෙන කලින් මේ ප්‍රකෝප වෙන කලින් අපි රජයක් හැටියට 2017 වර්ෂයේ තමයි අපි මේ විජනන කටයුතු සිද්ධ කළේ. 2012 අවුරුද්දේ සිට රක්ෂිත වනාන්තරයේ එලිපෙහෙලි කිරීම කර නැවත පදිංචි කර කිරීම සිදු කිරීම තිබූ අතර ඒ පිළිබඳව 2017 තමයි අපි මේ විජනනයට ලක් වුණේ. අපි රජයක් හැටියට මහින්ද රාජපක්ෂ මහත්තයලා අර සයිටම් ආයතනය වගේ ජාතක කරලා තිබිච්ච දේවල් ඒවා පරීක්ෂා කරන්න තමයි අපි කටයුතු කරලා තිබුණේ. මේක මේ තොප්පිය අපේ පැත්තට දැම්මට ඒක අපි මේ තොප්පිය අපි ආපහු ඒගොල්ලන්ට මේ යවනවා. මේ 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 තොප්පිය මේ අපිට දැම්මට අපි මේක විධිමත් කරන්න හදනවා. ඉතින් ඒකම මේ පොදු නිරීක්ෂක විරත්ති කුලම් මේ ආකාරයෙන් මේ විකටකාධිපති තුමාගේ වාර්තා අනුව මේක අවසානයේ නිගමන 7/2 රක්ෂිත වනාන්තරයේ කොටසක් හෙලිපෙහෙලි කිරීමෙන් සිදුවිය හැකි පරිසර හානිය සම්බන්ධයෙන් පවතින නීතියට අනුව පාර්ශ්වික බලපෑම පිළිබඳ ඇගැයීම කළ යුතු වුවද එසේ සිදු කර නොතිබුණු හේයින් වන රක්ෂිතයට සිදු වූ හා ඉදිරියේදී සිදුවන පරිසර හානිය සම්බන්ධයෙන් පියවර ගැනීමට කටයුතු කර නොතිබුණු බව නිගමනය කරනු ලැබේ. පරිසර අධිකාරිය විසින් ඒ හා සම්බන්ධව යම් පරිසර හානියක් සිදු වුණා නම් ඒවා ඒ ආකාරයෙන් සිදු කර නොමැති බව නිගමනය කරනු ලැබේ. ද මේ එක්සත් ජාතික පක්ෂයට ද මේ කුමුදාම හදන්න මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කාලේ තීන්දුව තීරණ අරගෙන මෙවා කරලා ඊට කඩම් වෙන් කරන ඒව සීරල්නම කරලා ඒ පරිසර අමාත්‍යාංශ යටතේ ඒ තියෙන විවිධ තත්ත්වයන් වාර්තා කරන නිසා ඒව කරන්න තිබිච්ච අවස්ථාවන් නොකර අපි යන්තම් අපේ ආණ්ඩුව විසින් 2017 අවුරුද්දේ අපි මේක විගණනයට ලක් කරලා පරීක්ෂාවක් කරද්දී අපිට අහු වෙනවා පරිසර අමාත්‍යාංශය විසින් ඒ හා සම්බන්ධ නිසි මැදිහත් වීමක් සිදු කර නොතිබේ. පරිසර අමාත්‍යවරයා කවුද? පරිසර අමාත්‍යාංශයේ කාර්යභාරය තියෙන්නේ
එනිසා අපිට දාන්න හදන තොප්පි තමුම්ම දාගන්න කියන එක මම මේ අවස්ථාවේදී විශේෂයෙන් කියනවා. මේ හැමදාම අපි අනුන්ගේ තොප්පි දාගෙන ජනතාවගේ බැනුම් අහන්න අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අත වශයෙන්ම මේක හරි පරිස්සමින් අපි කතා කළ යුතු කාරණයක්. මුස්ලිම් ජනතාව විශාල වශයෙන් පීඩනයට ලක් වුණා ඒ උතුරේ තිබිච්ච යුද්ධය නිසා. මුස්ලිම් ජනතාවගේ ගම් බිම් දේපොළ වස්තුව ජීවිතව අහිමි වුණා ඒ යුද්ධය තුළ. මුස්ලිම් ජනතාවට සැබෑ විදිහටම සිංහල ජනතාවට මායිම් ප්‍රදේශවල ඉන්න සිංහල ජනතාවට අඩත් ඒට්ටම් වුණා වගේම ඒ යුද්ධයේදී මුස්ලිම් ජනතාවටත් එහෙම වුණා. ඒතකොට ඒ එහෙම ගම් බිම් අහිමි වුණා නම් ඒ අයටත් නේද සාධාරණයක් විය යුතුයි. ඒකම අපේ පරිසරයත් ආරක්ෂා විය යුතුයි. හැබැයි මේ දෙකම අපේ රටේ තියෙන නීති රීති වලට අනුකූලව සිද්ධ වුණා නම් තමයි හොඳ. දැන් මේ විජන වාර්තාවේ අවසානයේදී කියන එක එහෙම ඒ පිළිබඳව ගැටලු තියෙනවා කියන එක අපි පිළිගන්නවා. හැබැයි මේ අපි තමයි මේක 2017 මෙහෙම හරි අපි මේක පරීක්ෂා කරන්න පටන් අරගත්තේ. ඒ නිසා මේ තොප්පි අපිටයි කියන්නේ කියන එකයි අපිට දාන්න හදන තොප්පි තමුන්නාසරම දාගන්න කියන එකයි අපේ රටේ ජනතාවට අපි කියන්නේ අනුන්ගේ අනුන් ජාතක කරපු දේවල් වලට පක්ෂයක් හැටියට අපිට මඩ ගහන්න එපා. අපි මේකෙන් ඉතාමත්ම නිර්දෝෂී කියන කාරණාවක් මම මේ අවස්ථාවේදී අපේ රටේ ජනතාවට මම කියනවා. එහෙනම් බොහොම ස්තුතියි. නෑ පරීක්ෂණ ඉක්මන් කරන්න කියලා අපි කියනවා. ඒකෝ දැන් මේක පොලිසිය අපි ඉල්ලන්නේ මේ පරීක්ෂණය කරන කණ්ඩායම ඉඳන් ජනාධිපතිතුමා දඩු කර පිළිබඳ කොමිසමක් දැම්මා. එතකොට දැන් මේකේ පරීක්ෂණ කටයුතු දැන් පොලිසියේ විවිධ අංශ අතින් මේක සිද්ධ වෙනවා. ඉතින් මේවා දැන් මේ ඉක්මනින් ඉවර කරන්න කියලා අපි ජනාධිපතිතුමාගෙන් තමයි අපි කියන්නේ. කොටස් වශයෙන් රඟ දක්වන්න නෑ. මොකද දැන් අපිට මේ දැන් ජන අපේ පක්ෂයට සාමාන්‍යයෙන් මේ තනතුරු සින්දක් කරලා ලියලා තියෙන නෑ. ඔය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රමුඛ ඔය ඒ කණ්ඩායම වල තමයි ඔය ප්‍රශ්න තියෙන්නේ. කාලයක් තිබුණා බණ්ඩාරනායකවරුන්ගෙන් පිටත කිසිවක් නැත ඒ කණ්ඩායමේ හැටි. එතකොට ආයෙ දැන් අලුත් ප්‍රවණතාවය තමයි රාජපක්ෂවරුන්ගෙන් පිටත කිසිවකට නැත නොහැක. ලංකාව තුළ සියල්ල කළ හැකි අති උතුම්ම බලධාරීන්වන්නේ රාජපක්ෂවරුන්ම පමණි. හැබැයි අපේ පක්ෂයෙම නෑ. අද රණවික්‍රමසිංහ නායකතුමා එදා විජයතුංග ජනාධිපතිතුමා, ප්‍රේමදාස ජනාධිපතිතුමා, ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා කවදාවත් අපේ පක්ෂයේ එහෙම මේ පවුලකින් තීරණ ගන්න පක්ෂයක් නෙමෙයි. අපි එහෙන්ගෙන බලිස්සුරට අපි අපේ කෙසෙල්ගෙඩිය දෙන්න. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා බනිස්කෙඩිය ඇවිල්ලා තියෙන්නේ. කෙසෙල්ගෙඩිය කවුද මේ පැත්තේ? ඒකත් දැන් මේවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කියලා බනිස්කෙඩිය පෙන්නනවා තමයි. ඔව්. ඒකත් අර කොළසෝවේ සූදුව වගේ නෑ. එක වෙලාවකට ආයෙ නෑ කියනවා, ආයෙ උත් දෙනවා. ඒක එහෙම නෙමෙයි, මෙහෙම කියනවා. අපි නියම බනිස්කෙඩිය කරනවා බලයි. අපි හිතනවා දැන් ඔයෙන් කෙසල් ගෙඩි එක්ක කරු ජයසිරුවේ කෙසල් ගෙඩිය නැත්තම් රනිල් වික්‍රමසිංහ නැත්තම් සජිත් ප්‍රේමදාස දැන් ඔය කෙසල් ගෙඩි තුනෙන් කෝකද ගැලපෙන්නේ ගෝඨාභය මහත්තයාගේ බනිස් ගෙඩියට? දන්නේ නැහැ. අපි දන්නේ නැහැ ගෝඨාභය මහත්තයා නියම බනිස් ගෙඩියද කියන්නේ. අපි හරියට තහවුරු කරගන්න ආතුරු අපේ නියම කෙසල් ගෙඩිය අපි එල්තරම් කරන්නේ නැහැ. නෑ බය නෙමෙයි. මොකද ඒ බනිස් ගෙඩියට ගැලපෙන රසයකින් යුක්ත කෙසෙල් ගෙඩියක් දෙන්නේ. දැන් මම විපක්ෂයතුමා හැම කිව්වලු. දැන් ගෝඨාභය ගෝඨාභය කියවනේ ඒ දැන්. එතකොට මේ නියම බනිස් ගෙඩිය හොයාගෙන එනකන් තමයි කරන්නේ. ඔව්. ඔය ඒක වැරද්දක් නෙමෙයිනේ කවුරුත් බලන්නේ හැම. ඒකෙන් මේ
ඒ පිළිබඳව බුදුමා කොහොමද කියන්නේ? නෑ ඔබතුමා වගේ කියන එකෙන් හොඳටම බටකාව මිනිහෙක් මමත් නම් ඔබට කැමති නෑ ඉතින්. මන්ත්‍රීන් මන්ත්‍රීතුමා නියෝජනය කරන්න වෙනම දේශපාලන ධාරාවක්. ඔව් නියෝජනය කරන්න වෙනම ජාතියක්. අපේ රටේ වෙනත් සිටුවිද තියෙන කණ්ඩායමක්. ඒතර සුමන්ත්‍රීන් මන්ත්‍රීතුමා ඒ ජනතාවගේ සතුටට හේතු වෙන කාරණා එතුමා ප්‍රකාශ කරනවා. ආයවැයකදී සහාය දක්වනවා හෝ නොදක්වනවා හෝ ඡන්දය දෙනවා වෙන යනවා කියන එක අපිට හරියටම ලේබල් ගන්න බෑ. ඔවුන් ආන්දෝල සමාජිකයන් කියන්නේ. මොකද අපි එදා පස්වෙනිදාත් මේ පාර පළමුවර කියපු වෙලාවේ මෛත්‍රීපාල සිසේන මහත්තයා කණ්ඩායමක් ඡන්දය දීමෙන් වැළකීලා එදා සභාවට නොපැමිණේ. ඒක වක්‍රාකාරයෙන් අපිට ලොකු සහයෝගයක් වුණා. ඒතකොට මෛත්‍රීපාල සිසේන මහත්තයා කණ්ඩායම මේ අපේ ආන්දෝලන උදව් කරනවා කියන එක අපිට එන්න බෑනේ. ඒ වගේ සුමන්තිරන් එකදා මං කිය සුමන්තිරන් මහත්තයා නියෝජනය කරන ජනතාවගේ අපේක්ෂාවන් වෙනුවෙන් ඔහු කතා කළ යුතුයි. අපි නියෝජනය කරන ජනතාවගේ අවශ්‍යතාව වෙනුවෙන් අපි කතා කරනවා. ඒතකොට සුමන්තිරන් මහත්තයා ආණ්ඩුවට යම් සුමන්තිරන් මහත්තයා හැම අවස්ථාවකම ආණ්ඩුවට සහයෝගය දෙන්නේ නැහැ. දැන් එතුමාලා අයවැය ලේඛනයකදී වගේ තීරණාත්මක අවස්ථාවකදී සහයෝගය දෙයි. ඒක තමයි අපි දැක්කේ නැහැ. සුමන්තිරන් මහත්තයා ආණ්ඩුවේ සමාජිකයෙක් නෙමෙයි. ඉතින් එතුමා එහෙම කිව්වද? අපි කියන්නේ අහවලාට ඔහොම කතා කරන්න බෑ, මෙහෙම කතා කරන්න බෑ කියලා කියන්නේ අපි කියනවනේ. දැන් අපිට අපේ අගමැතිතුමා කිව්වේ ජනාධිපතිතුමාගේ වයසින් විශේෂයට විරුද්ධ වෙන්න එපා කියලා. ඉතින් එහෙම කිව්වට මේ අපි විරුද්ධ ඒ විරුද්ධත්වයේ අපි දිගටම හිටියන්නේ. ඉතින් ඒක සුමන්තිරන් මහත්තයාගේ මේ පෞද්ගලික අදහසක් කියලා. ඒක තමයි දැන් උත්තරේ. දැන් මම ඔකට දැන් උත්තරේ දැන් දෙතුන් පාරක් කිව්වා. තාම දන්නේ නැහැ කියන්නේ. විදුලිය කපනවනේ. ඔව් ඒක තමයි දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා වගේ තවත් අතුරු ප්‍රතිපලයක් තමයි ඔක දැන්. එතුමන්ලගේ මූලිකත්වයෙන් තමයි ඔය නොරච්චෝලේ හැදුනේ. ඔය නොරච්චෝලේ හදපු දායඳලා ඔය ප්‍රශ්නේ තියෙනවා. අපි නොරොච්චෝලේ දැන් මේ අවස්ථාවේදීත් ඔය නොරොච්චෝල බිඳ වැටීමක් එක තමයි මේක ඇති වුනේ. දැන් මේකත් අපි දීර්ඝකාලීනව අපිට මේ අර හම්බන්තොට වරායවල් වගේ මහින්ද රාජපක්ෂ මහත්තයලා කටයුතු කරපු අර උමාවේ වගේ තවත් එක් අසාර්ථක ව්‍යාපෘතියක ප්‍රතිඵලය තමයි මේ. ඉතින් මේවට අපිට ක්ෂණිකව අපිට ප්‍රතිඵල ලබා දෙන්න බෑ. හැබැයි අපි මේ වෙනකොට හැකි තාක් දුරට මේක අවම කරමින් අපි විසඳුම් හොයාගෙන යනවා. හැබැයි ඒකම අපි රටක් හැටියට සෝලා විදුලි බලය ප්‍රවර්ධනය කිරීමේ වැඩසටහන විශාල මෙගාවොට් ප්‍රමාණයක් අපේ රටට ඉන්ධන විදුලිය ලබා නොගෙන ජල විදුලිය පිළිබඳව නිරන්තරයෙන් ස්ථීර විශ්වාසයක් අපි තැබිය නොහැකි නිසා අපි සෝලා විදුලිය වගේ ව්‍යාප්ත කිරීම වගේ වැඩසටහන් රාශියක් අපි දීර්ඝකාලීනව දැන් මේකට ක්‍රියාත්මක කරමින් යනවා. ඔබතුමා ඔබ පසුබිම අදහසක් ද නැත්නම් නායකතුමා මේ මාන්ත්‍රික ප්‍රධානය කිව්වද ඔහොම කරනවා කියලා? මේ ඔබතුමා කිව්ව නොරොච්චෝලේ හදපු නිසා තමයි මේ අවුල තියෙන්නේ කියලා. හැබැයි දැනට විදුලිය තියෙන්නේ නොරොච්චෝලේ හදපු නිසා. ඒක නැති වුණා නම් මොකද වෙන්නේ? ඒක තමයි දැන් කලින් කාලේට දැන් එහෙම අපිට තරහ කරන්න පුළුවන්නේ අර
මහා ජලාසතික හදපු හින්දා ඉතුරු ඉතුරු ඒ එක්සත් ජාතික පක්ෂයේ හදපු නිසා තමයි ඉතුරු ටික තියෙන්නේ කියලා. දැන් ඔබතුමා කියනවා නෑ දැන් මමනේ ඔබ කිව්වේ. මම කිව්වද මේ ඒ ලක්සපා ඒ ජලාසතික අවුලක් වුණා කියලා. හොඳයි හොඳයි ඒ ටික නොතිබුණා නම් දැන් ඔබතුමා කියන්නේ ඒ විදියට. දැන් ඔබතුමා කිව්ව නොරොච්චෝලේ හදපු නිසා වුණේ කියලා. මට කියන්නේ නම් වෙනත් විදියකට 2015 න් පස්සේ ඔබතුමාලා ඒ කාලේ ඉවර වෙන්න තව මාස පොඩි ගණනක් තියෙන්නේ. අධ්‍යයන වාර්තාවෙන් යෝධ සංවර්ධනයක් සිද්ධ වෙමින් පවතින. දවල් දවසට විතරක් විදුලි ඉල්ලුම මේ වෙනකොට මෙගාවොට් 2000 සිට 2400යි. ජලය නැහැ කියනවා. ඒකන හයිඩ්‍රෝ පවර් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔය කෙලවර පිටිය නොරොච්චෝලේ සුලං ඔය තියෙන ජල විදුලි ඔක්කොම එකතු කරාම 1400කට කිට්ටු වෙන්න තියෙනවා. ඉතුරු ටික දිවන දුවන්න ඕන තනිකරම ඔය ජලයෙන් තමයි. දැන් මේ වෙනකොට උතරනේ අර්බුදයේ තියෙන්නේ. හැබැයි පොලිමේ තියෙනවා ඔය කියන සූර්ය බලාගාර මෙගාවොට් 1432කට ඉල්ලුම් පත්‍ර එකක්වත් දෙන්නේ නැහැ. ඒ ඒ ඒ ඒ ක්‍රියාවලිය තුල ටෙන්ඩර් පටිපාටියක් ක්‍රියාත්මක වෙන බාධාවක් තියෙනවා. ඒ ඒ ටෙන්ඩර් පටිපාටි වලට ඒ යන බාධාවන් නිසා තමයි ඔය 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 ක්‍රියාවලිය අරහිටලා තියෙන්නේ. ඒක තමයි කඩිනමින් විදුල බල ඇමතුමාගේ කඩිනම් අවධානයට යොමු වෙලා කඩිනමින් මේ සෝලා ක්‍රමයට විදුලිය උත්පාදනය කිරීමේ ආකල්පයක් දැන් ඇති වෙලා තියෙනවා. ඒ පිළිබඳව ප්‍රවර්තන වරිසතම් නෑ. මොකද එතුමන් සෝලා වල තියෙන ටෙන්ඩර් අර්බුදයක් නෑ හිතට. එතන අපිට එන්න කියලා ආණ්ඩුවේ ප්‍රවර්තනයක් තියෙනවා. ඔබතුමා කිව්වේ ඒක තමයි. අපි ඉල්ලුම් පත්‍ර දීලා ඉල්ලුම් පත්‍ර ගාසු පමණක් කෝටි ගණනක් අරන් තියෙනවා කියලා කිලි ඒක පැහැදිලිව ඔබ ඉලෙක්ට්‍රික් බෝඩ් එකේ ඉල්ලුම් පත්‍ර දෙන්න. ඔබතුමාගෙත් එකක් තියෙනවා. මට ඒක හරි නෑ. අපි ඇයි ඉන්න වෙලා තියෙන මෙතන ඉතුරු කාලෙත් උතර මෙතන මියය. ඒවා පැහැදිලිව තියෙනවා. ඇත්තටම මේ ඔබතුමා මැදිහත් වෙන්න පුළුවන්. පැහැදිලිව දීලා තියෙන ඉල්ලුම් පත්‍ර එතන ඝන දෙනුවක් නෙ සිද්ධ වෙන්නේ. මෙගාව නිෂ්පාදනය කරන හැම මෙගාවොට් එකක්ම විදුලි බල මණ්ඩලයට අලෙවි කිරීමේ ඝන දෙනුවක් සිද්ධ වෙනවා. එතකොට විදුලි බල මණ්ඩලයේ ඒ ඒකකයක් යුනිට් එකක් රුපියල් 22ක් වගේ මුදලකට තමයි දෙන්න හදන්නේ. එතකොට එතන සැපයුම් කරුව විශාල පිරිසක් ඉන්නවා. එතනත් අර මම ටෙන්ඩර් ක්‍රමයක් තියෙනවා කියලා කිව්වේ එතන සැපයුම් කරුව විශාල පිරිසක් ඉන්නකොට ඒ අය නිෂ්පාදනය කරන හැම එකකයක්ම මිලටත් ගන්නවා නම් එතන ඔබතුමා කියන විදියට මේ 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 ගේන ගේන කැකිල් ගෙඩිය මේ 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 අරගෙන ස්ටොක් කරගන්න බෑ. ඒකේ අර රජයේ තියෙන ක්‍රියාපිටියතාව මොකක් හරි ටෙන්ඩර් පටිපාටියක තමයි ඒවා බාර ගන්න සිද්ධ වෙන්නේ රජයේ ක්‍රියාවලිය තුල. පුනර්ජනනීය බල සංග්‍රාමය කියලා කිව්වා. බඩු වෙනකොට හනීපා කියලා. හැබැයි අර පෞද්ගලිකයෙන් ඔය 22කට ගන්න බෑ. 30ට 32කට ගන්න පුළුවන්. එහෙම තියනවද? තියනවා. ඒ හැමදාම කියන්නේ කොහෙද හැමදාම කියලා? ඒකත් ඔබතුමා දන්නේ නැහැ. අපේ තියෙනවනේ දැන් ඔය විදුලි මාපියාවක් කියලා ඉංජිනේරුවන්ට පහර ගන්න. තියෙන වතුර අරිනවා. ඇරලා අනේ වතුර නැතෝ කියලා අන්න අතරින් ගන්නවා. ගනුදෙනුවක් කියනවා කියලා ඔබතුමා දන්නවද? එහෙම චෝදනා අපිටත් ඇහෙන දේවා. තියෙනවා. ඔබ දන්නේ නැහැ තමයි. දැන් අපේ එක්සත් ජාතික පක්ෂයේ විදුලි බල අමාත්‍යවරයා මේ වැඩ බාර අරගෙන මේ අමාත්‍යාංශයේ බාර අරගෙන බොහොම කෙටි කාලයක් එතුමාට දැන් මේ ඔය ඔබතුමා කියන කතා ඒ චෝදනා එතුමාටත් දැන් දැනගන්න ලැබෙමින් පවතිනවා සහ ලැබිලා තියෙනවා. මේ වෙනකොට එක්සත් ජාතික පක්ෂයේම කියලා විදුල බල අමාත්‍යවරයෙක් පත් වුණේ සෑහෙන කාලෙකින්. දැන් මේ වෙනකොට අපේ එක්සත් ජාතික පක්ෂයේම පත් වුණු මේ විදුලි බල පිළිබඳ අමාත්‍යවරයා ඔය ඔබතුමා කියන කාරණා පිළිබඳව දැන් මේ වෙනකොට සාකච්ඡා කරමින් සොයා බලමින් පරීක්ෂණ කරමින් ඒවා ගැන අධ්‍යයනය කරමින් වහාම විසඳුම් සොයමින් යනවා. තුර්කියෙන් නැවක් වෙනවා කියලා ආරජය හදිසිය විදුලිය දෙන්න. නැවාවෙත් නැතිද පසුපිරට ආවෙත් නැහැ.
දැන් මන්ත්‍රීතුමා මේ එක්සත් ජාතික මන්ත්‍රී මම ඇමතිවරුන්ට තමයි චෝදනා එල්ලන්නේ කරුවල කරුව කිව්වා රවි කරුවල නායක කිව්වා සේරම මේ ලිස්ට් එකේ ඉන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඇමතිවරුන් මේ කරුවල වෙන්න ඒකින් ඔය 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 මේ මේ කොහොට්ටේ කට්ටිය ගහන මඩනේ නිදහසේ පියා කවුද බද්දුන් පියා කවුද ඈ එතකොට එක්සත් ජාතික පක්ෂයේ මේ මේ හිටපු නිර්මාතෘවරුන්ට මොනතරම් මේ පීතෘවරුන් බවට පත් වෙලා තියෙනවද මහපොළ ගැන මතක් කරනකොට නිදහස් අධ්‍යාපනයේ පියාගෙන් පටන් ගත්තාම බද්දුන් පියාගෙන් පටන් ගත්තාම එහෙම එහෙම පියවරුන් එහෙම ශ්‍රේෂ්ඨ නායකයන් සියල්ලම ඉන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඔබතුමාට ඔය වැරදිදී කනකින් වැරදි අතහැරලා තියෙනවා හොඳ පැත්ත දේ ඇහුන්නේ ඒකට කරුවල වෙලා තියෙන සේරම එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රී ඇමතිවරු ඉන්න කාලේ නේද දැන් චන්ද්‍රිකා වන්නාරණයක වතුම මැතිලට ඒ කාලේ නියම් කුමාරි කිව්වා ආ මතක නැද්ද ඔබතුමාට ඒ වගේ ප්‍රශ්න තියෙනවා ඒවා ඔය කාලේ කාලේ ගාන මඩ නෑ තව තියෙනවා දැන් ඔබතුමාගේ ඇමතිවරයා කියුව හින්දා මම කියන්න තව එක කාරණාවක් විතරක් කෙලවර පිටි LNG බලාගාර දෙකක ටෙන්ඩර් එකක හෝල් කරේ නෑ එකක් හෝල් කරේ 2014 දැන් මේ වෙනකොට එන්න තියෙන එක ගන්නෙ නෑ හදන්නේ ආපහුවන්න ඒක කල් ගියා මොකද මේ අඩු ටෙන්ඩරයට දෙන්නේ නැතුව දෙවනි කීර ටෙන්ඩරයකට දෙන්නේ ඒක තමයි ඒක තමයි දැන් මම කිව්වේ එක්සත් ජාතික පක්ෂයට මේ අමාත්‍යාංශයේ ආවේ වසර විශාල ප්‍රමාණයකින් පස්සේ දැන් රවි කරුණා නෑ තමයි ඒ තියෙන අඩුපාඩුකම් සකස් කරලා හොයලා බලලා ඒ පිළිබඳව විසඳුම් සකස් කරා නියමයි ඔව් ඒ කියන්නේ ඔබතුමන් කියන්නේ